සුබ දවසක් කියලා පිළිගන්නවා අදත් මගේ යාළුවෝ හැමෝම ඔයා මේ එකතු වෙලා ඉන්නේ නිමේෂ් ඇකඩමි YouTube channel එකත් එක්ක. අද මේ වීඩියෝ එකකින් ඔයාලට කියලා දෙන්න යන්නේ මේ වෙද්දි ගොඩක් දෙනෙක් පාවිච්චි කරන WhatsApp වල එහෙම නැත්නම් WhatsApp පාවිච්චි කරන හැමෝටම අනිවාර්යයෙන්ම වැදගත් වෙන හොඳම setting එකක් එහෙම නැත්නම් හොඳම වැඩ කෑලි දෙකක් ගැන. හරි මම මේ වීඩියෝ එකකින් ගෙනාපු මේ වැඩ කෑලි එහෙම නැත්නම් setting ගැන කතා කරන්න කලින් අපි මුලින්ම මම මේ වීඩියෝ එකකින් ගෙනාපු දේවල් තියෙන තැනට ගිහින් ඉමු. ඊට පස්සේ අපි කතා කරමු මම මේ වීඩියෝ එකකින් ගෙනාපු හැම දෙයක් ගැනම. හරි. ඔයා දැන් මුලින්ම කරන්න ඕනේ ඔයාගේ ෆෝන් එකේ ඉන්ටර්නෙට් යන මොන හරි ඇප් එකක් ඇතුළට යන එක. ඔයාලට දැන් පේනවා ඇති මගේ ෆෝන් එක මෙතන තියෙනවා. මෙන්න මේ ෆෝන් එකේ මෙන්න මේ මුදුනෙන් ඒ කියන්නේ මෙන්න මේ මෙතනින් Google Chrome කියන ඇප් එක තියෙනවා. මෙන්න මේකෙන් තමයි මම මෙච්චර කාලයක් ඉන්ටර්නෙට් ගියේ. අන්න ඒකින්ද මම ඒක උඩ එක සැරයක් ටච් කරන්නම්. ඔයත් කරන්න ඕනේ කලින් කිව්වා වගේ මොනවා හරි ඉන්ටර්නෙට් යන ඇප් එකක් ඇතුළට යන එක. ඒක ටච් කරපු ගමන් ඊළඟට මේ වගේ තැනකට තමයි එන්නේ. මෙන්න මේ වගේ තැනකට ආවනම් ඔයාට පේනවා ඇති මෙන්න මේ මැදින් සර්ච් කරන බාර් එකක් තියෙනවා. අන්න ඒක උඩ එක සැරයක් ටච් කරන්න. ඒක ටච් කරපු ගමන් මේ වගේ තැනකට තමයි එන්නේ. මෙන්න මේ වගේ තැනකට ආවනම් ඔයාට පේනවා ඇති මෙන්න මේ මුදුනෙන් ටයිප් කරන්න තැනක් තියෙනවා. මෙන්න මේ වගේ දෙයක් නම් ඔයාගෙත් ඇවිල්ලා ඇති. අන්න එහෙම ඇවිල්ලා තියෙනවා නම් ඔයා දැන් කරන්න ඕනේ මම දැන් මේ කියන දේ එහෙම නැත්නම් මම දැන් මෙතන ටයිප් කරන දේ ඔයාගේ ෆෝන් එකේ ටයිප් කරන එක. මම දැන් මෙතන ටයිප් කරන්නම් WhatsApp tool net. අන්න ඒ වචනේ මම දැන් මෙතන ටයිප් කරනවා. ඔයා කරන්න ඕනේ ඒ වචනේ බලලා ඔයාගේ ෆෝන් එකේ ටයිප් කරන එක. මම මේ වීඩියෝ එකේ ID නුත් දාන්නම් ඒ වචනේ. එතකොට ඒකත් බලාගෙන ටයිප් කරන්න පුළුවන්. මම මේ විදිහට ටයිප් කරනවා. හරි. ඔයාට දැන් පේනවා ඇති මම මේ වචනේ මේ විදිහට ටයිප් කරා. මෙන්න මේ විදිහට ඔයා ටයිප් කරා නම් ඔයා කරන්න ඕනේ මේක සර්ච් කරන එක. මම මේක සර්ච් කරන්න. ඒක සර්ච් කරපු ගමන් ඊළඟට මෙන්න මේ වගේ තැනකට තමයි එන්නේ. මෙන්න මේ වගේ තැනකට ආවනම් ඔයා කරන්න ඕනේ මෙන්න මේ මුදුනෙන් තියෙන ඔයාට පේනවා ඇති WhatsApp tools කියලා එකක් තියෙනවා. මෙන්න මේ වගේ වචනයක් නම් අනිවාර්යයෙන් ඇවිල්ලා ඇති. අන්න එහෙම ඇවිල්ලා තියෙනවා නම් ඔයා කරන්න ඕනේ ඒක උඩ එක සැරයක් ටච් කරන එක. මම ඒක ටච් කරන්න. ඒක ටච් කරපු ගමන් ඊළඟට මෙන්න මේ වගේ තැනකට තමයි එන්නේ. මෙන්න මේ වගේ තැනකට ආවනම් අපි දැන් මම මේ වීඩියෝ එකකින් කතා කරන්න යන setting තියෙන තැනට එහෙම නැත්නම් වැඩ කෑලි තියෙන තැනට ඇවිල්ලා තමයි ඉන්නේ. ඒකින්ද මම දැන් ඔයාලට පැහැදිලි කරන්නම් මම මේ වීඩියෝ එකකින් ගෙනල්ලා තියෙන්නේ මොන වගේ දේවල්ද කියලා. හරි. මම ඔයාලට දැන් පළවෙනිම කියලා දෙන්න යන දේ තමයි අපේ ෆෝන් එකට නම්බර් එකක් සේව් කරන්න නැතුව ඒ නම්බර් එකට අදාළව WhatsApp account එකක් තියෙනවද නැද්ද කියලා හරියටම බලා ගන්න පුළුවන් ක්‍රමයක්. හරි. මම දැන් මේ දේ කරන විදිහ පෙන්නන්නම්. ඔයාලට තේරෙන්නේ නැති ඒ මං කියන්න හදන දේ ගැන. හරි. ඔයා දැන් මුලින්ම කරන්න ඕනේ මෙන්න මේ අපි ඇවිල්ලා ඉන්න මේ වෙබ්සයිට් එකේ පොඩ්ඩක් උඩට යන එක. මම මේක පොඩ්ඩක් උඩට අදින්නම්. මෙන්න මේ විදිහට උඩට ඇද්දාම ඔයාලට බලා ගන්න පුළුවන් වෙයි මෙන්න මෙතනින් තියෙනවා check WhatsApp number කියලා එකක්. අන්න ඒක උඩ එක සැරයක් ටච් කරන්න. ඒක ටච් කරපු ගමන් මේක මේ විදිහට ලෝඩ් වෙනවා. මෙන්න මේ විදිහට ලෝඩ් වුණා නම් ඔයා දැන් ඊළඟට කරන්න ඕනේ මෙන්න මේ අයිනේ country කියලා එකක් තියෙන්නේ. අන්න ඒක ටච් කරන්න. ඒක ටච් කරපු ගමන් මෙන්න මේ විදිහට රටවල් වගේක් වැඩනවා. මෙන්න මේ වගේ රටවල් වගේක් වැඩනා නම් ඔයා කරන්න ඕනේ මේ රටවල් අතරින් ඔයා දැන් මෙතන WhatsApp account තියෙනවද නැද්ද කියලා හොයන්න යන නම්බර් එකක් තියෙනවනේ. අන්න ඒ නම්බර් එක මෙන්න මේ වැඩලා තියෙන රටවල් අතරින් හොයන එක. ඒ කියන්නේ ඔයා දැන් ලංකාවේ කෙනෙක්ගේ නම්බර් එකක් හොයනවා නම් මේ විදිහට ඔයා කරන්න ඕනේ මෙන්න මේ වැඩලා තියෙන නම්බර් එහෙම නැත්නම් මේ වැඩලා තියෙන රටවල් අතරින් ශ්‍රී ලංකා කියන නම හොයන එක. මම දැන් මේ අතරින් ශ්‍රී ලංකා කියන නම හොයාගන්න. ඔයත් ඒ විදිහට ඔයාලට ගැලපෙන නම්බර් එකට අදාළ රට තෝරගන්න. හරි. ඔයාලට දැන් පේනවා ඇති මේකේ මේ විදිහට යටට ගියාට පස්සේ මෙන්න මෙතනින් ශ්‍රී ලංකා කියලා එකක් තියෙනවා. අන්න ඒකින්ද මම ඒක උඩ එක සැරයක් ටච් කරන්න. ඔයත් ඒ විදිහට ඔයාට ගැලපෙන විදිහට ටච් කරන්න. ඒක ටච් කරපු ගමන් ඊළඟට මේ වගේ තැනකට තමයි එන්නේ. මෙතනදී ඔයාට පේනවා ඇති මේ අයිනේ පොඩි කොටුවක් තියෙනවා. අන්න ඒක උඩ එක සැරයක් ටච් කරන්න. ඒක ටච් කරාම මේ විදිහට ටයිප් කරන්න තැනකට එනවා. මෙන්න මේ වගේ තැනකට ආවනම් ඔයා කරන්න ඕනේ මෙතන ඔයාට හොයාගන්න ඕන නම්බර් එක දාගන්න එක. මම දැන් මෙතන හොයාගන්න ඕන නම්බර් එක දාගන්න. ඒ වගේම තමයි ඔයා දැන් මෙතනින් දැනගන්න ඕන දෙයක් තියෙනවා. ඒ තමයි ඔයා දැන් මෙතන නම්බර් එක ටයිප් කරද්දී ලංකාව කෙනෙක් නම් ඔයා මෙතන ඉස්සරහට බිංදුව දාන්න දෝ ටයිප් කරන්න. මම දැන් මේ විදිහට ටයිප් කරන්න. ඔයාත් ගැලපෙන විදිහට ටයිප් කරන්න. හරි. ඔයාට දැන් පේනවා ඇති මම මෙතන නම්බර් එකක් දාගත්තා. මෙන්න මේ විදිහට නම්බර් එකක් ඔයා දාගත්තා නම් ඔයා කරන්න ඕනේ මේ යට තියෙන check it කියලා එකක් තියෙන්නේ. අන්න ඒක ටච් කරන්න. ඒක ටච් කරපු ගමන් ඊළඟට ලෝඩ් වෙනවා. ඊට පස්සේ මෙන්න මේ වගේ අලුත් මැසේජ් එකක් එනවා. ඔයාලට දැන් පේනවා ඇති මෙතන තියෙනවා exist on WhatsApp කියලා. මෙන්න මේ වගේ මැසේජ් එකක් ඔයාගේ ෆෝන් එකේ පෙන්නනවා නම් අර නම්බර් එක දැම්මට පස්සේ
අනිවාර්යයෙන්ම ඒ නම්බර් එකට WhatsApp account එකක් තියෙනවා. මෙන්න මේ විදිහට ඔයාට පුළුවන් මේ නම්බර් එකට අදාළව WhatsApp account තියෙනවද නැද්ද කියලා හරියටම හොයාගන්න. ඒ වගේම තමයි කාගේ හරි ෆෝන් එක මෙතන නිකන් වෙනත් මැසේජ් එකක් එනවනම් අනිවාර්යයෙන්ම දැනගන්න ඕනේ ඒ WhatsApp නම්බර් එකට එහෙම නැත්නම් ඒ නම්බර් එකට WhatsApp account එකක් නැහැ කියලා තමයි ඒකෙදි පෙන්වන්නේ. හරි. මෙන්න මේ දේ තමයි පළවෙනියෙන්ම කියන්න ඕන දේ. මේකෙදි ඔයාට පුළුවන් වෙනවා ලේසියෙන්ම ඔයාගේ ෆෝන් එකට නම්බර් එකක් සේව් කරන්න නැතුව ඒකට අදාළව WhatsApp account එකක් තියෙනවද කියලා බලා ගන්න. හරි. අපි දැන් කතා කරමු දෙවෙනි එක ගැන. මම මේකෙන් එක සැරයක් බැක් වෙන්නම්. ඒකෙන් බැක් වුණ ගමන් මේ විදිහට එළියටම ආවා. හරි. මම ඔයාලට දැන් දෙවෙනියට කියලා දෙන්න යන්නේ ගොඩක් දෙනෙක්ට වැදගත් වෙන දෙයක් ගැන. ඒ තමයි සමහර වෙලාවන් වලදී ඔයාට ඕන වෙලා ඇති ඔයාගේ යාළුවෝ ඔන්ලයින් ඉන්නවද නැද්ද කියලා බලාගන්න. දැන් සමහර කෙනෙක්ට ප්‍රශ්නයක් ඇති සාමාන්‍යයෙන් WhatsApp එකට ගියාම ඕනම කෙනෙක් ඔන්ලයින් ඉන්නවද නැද්ද කියලා අපි WhatsApp එකේ මැසේජ් කරන මෙන්න මේ මුදුනේ පෙන්නනව නේද කියලා. ඇයි එහෙනම් මෙයා මේ ආයේ මේ ඔන්ලයින් ඉන්නවද නැද්ද කියලා මේ එහෙම විස්තරයක් හොයන විදියක් ගැන කියන්නේ කියලා. අන්න ඒ වගේ ප්‍රශ්නයක් එනවා ඇති. අන්න ඒ ප්‍රශ්නයක් එනවා නම් ඒකට උත්තරයකුත් තියෙනවා. ඒ තමයි සාමාන්‍යයෙන් ඕනම කෙනෙක් දන්නවා මේ වෙද්දි WhatsApp එකට ගියොත් මැසේජ් කරන තැන මුදුනේ ඒ අදාළ මැසේජ් කරන කෙනාගේ නම යටි ඒ කියලා ඔන්ලයින් ඉන්නවද කියලා බලා ගන්න පුළුවන් කියලා. හැබැයි සමහර වෙලාවන් වලදී එහෙම නැත්නම් සමහර නම්බර් වල ඒ කෙනා ඔන්ලයින් ඉන්නවද නැද්ද කියලා හරියටම බලා ගන්න විදියක් නැහැ. ඒ කියන්නේ එතන සමහර වෙලාවන් වලදී මේ කෙනා ඔන්ලයින් ඉන්නවද නැද්ද කියලා පෙන්වන්න නැති අවස්ථා තියෙනවා. අන්න ඒ වගේ අවස්ථාවක් ආවා කියන්න. අන්න ඒ වගේ අවස්ථාවක ඔයා ගොඩක් අසරණ වෙනවා මේ කෙනා ඔන්ලයින් ඉන්නවද නැද්ද කියලා හරියටම හොයාගන්න බැරි නිසා. හැබැයි ඔයාට පුළුවන් අද ඉඳන් මම මේ කියන ක්‍රමේ භාවිතා කරලා එක බටන් එකකින් ඒ කෙනා ඔන්ලයින් ඉන්නවද නැද්ද කියලා හරියටම බලා ගන්න. අන්න ඒ දේ කරන විදිය තමයි මම කියන්න යන්නේ. මේ දේ කරන්නේ මෙහෙමයි. ඔයා දැන් මුලින්ම කරන්න ඕනේ මේ වෙබ්සයිට් එකේ පොඩ්ඩක් උඩට යන එක. මම දැන් මේ වෙබ්සයිට් එක පොඩ්ඩක් උඩට අදින්නම්. මේ විදිහට උඩට ඇද්දාම ඔයාට බලා ගන්න පුළුවන් වෙයි මෙන්න මෙතනින් තියෙනවා check online කියලා එකක්. අන්න ඒක උඩ එක සැරයක් ටච් කරන්න. ඒක ටච් කරපු ගමන් මේ විදිහට ආයෙත් ලෝඩ් වුණා. මෙන්න මේ විදිහට මේක ආයෙත් ලෝඩ් වුණා නම් ඔයා දැන් මෙතනදී කරන්න ඕන දෙයක් තියෙනවා. ඒ තමයි ඔයාට පේන වෙලෙ මෙන්න මෙතනින් country කියලා එකක් තියෙනවා. අන්න ඒක උඩ එක සැරයක් ටච් කරන්න. ඒක ටච් කරපු ගමන් කලින් එකේ වගේම තමයි ඔයාගේ නම්බර් එකට අදාළ රට මෙතනින් තෝරන්න. මම දැන් ලංකාවේ නම්බර් එකකට තමයි මේ දේ කරන්න යන්නේ. ඒකින්ද මම මෙතනින් ශ්‍රී ලංකා කියන එක තෝරන්නම්. ඔයා ගැලපෙන රට තෝරගන්න. හරි. ඔයාට දැන් පේන වෙලෙ මෙන්න මෙතනින් ශ්‍රී ලංකා කියන නම තියෙනවා. අන්න ඒකින්ද මම මේ ශ්‍රී ලංකා කියන එක උඩ එක සැරයක් ටච් කරන්න. ඒක ටච් කරාට පස්සේ කලින් එකේ වගේම තමයි මොනවත්ම මෙතනදී වැටුන්නේ නැහැ. හරි. ඔයා දැන් ඊළඟට කරන්න ඕනේ මෙන්න මේ අයිනේ තියෙනවනේ පොඩි කොටුවක්. අන්න ඒක උඩ එක සැරයක් ටච් කරන එක. ඒක ටච් කරපු ගමන් මේ විදිහේ තැනකට තමයි එන්නේ. මෙන්න මේ වගේ තැනකට ආවනම් ඔයා දැන් ඊළඟට කරන්න ඕනේ ඔයාට හොයාගන්න ඕන නම්බර් එක දාගන්න එක. ලංකාවේ නම්බර් එකක් නම් ඉස්සරහට බිංදුව දාන්න නැතුව ඉතුරු ඉලක්කම් ටික දාන්න. මම දැන් මෙතන නම්බර් ටික දාන්න. හරි. ඔයාට දැන් පේන වෙදි මම මෙතන නම්බර් ටික දැම්මා. මෙන්න මේ විදිහට ඔයත් නම්බර් ටික දැම්මනම් ඔයා දැන් ඊළඟට කරන්න ඕනේ මෙන්න මේ යට තියෙන check online කියලා එකක් තියෙන්නේ. අන්න ඒක උඩ එක සැරයක් ටච් කරන්න. ඒක ටච් කරපු ගමන් මේක මේ විදිහට ලෝඩ් වෙන්න පටන් ගන්නවා. ඊට පස්සේ මෙන්න මේ විදිහට මැදින් මැසේජ් එකක් වැටෙනවා. මෙන්න මේ විදිහට මැසේජ් එක වැටෙනා නම් ඔයා දැන් කරන්න ඕනේ මේ මැසේජ් එක පොඩ්ඩක් කියවන එක. මම දැන් මේ මැසේජ් එක පොඩ්ඩක් කියවන්න. this number is offline කියලා තමයි මෙන්න මේ මැසේජ් එකේ තියෙන්නේ. ඒකෙදි කියලා තියෙන්නේ මේ නම්බර් එකට අදාළ WhatsApp account එකේ කෙනා මේ වෙද්දි WhatsApp එකෙන් offline ගිහින් කියන එක තමයි මෙතනදී අදහස් කරන්නේ. ඒ වගේම තමයි කාගේ හරි ෆෝන් එක මෙතන online කියලා පෙන්නනවනම් එතකොට ඔයාට දැනගන්න පුළුවන් ඒ නම්බර් එකට අදාළ කෙනා WhatsApp ඉන්නවා කියන එක තමයි එතනදී කියන්නේ කියලා. මෙන්න මේ ක්‍රමේ භාවිතා කරලා ඔයාට පුළුවන් ලේසියෙන්ම WhatsApp එකේ කවුරු හරි කෙනෙක් online ඉන්නවද නැද්ද කියලා හරියටම බලා ගන්න. හරි. මෙන්න මේ දේ තමයි දෙවෙනියට කියන්න ඕන දේ. ඒ වගේම මේ වෙබ්සයිට් එක එහෙම නැත්නම් අපි දැන් මේ setting බලපු දැන ගැන පොඩි දෙයක් කියන්න ඕනේ. ඒ තමයි සමහර වෙලාවන් වලදී ඔයා මේ වෙබ්සයිට් එකට ඇවිල්ලා මේ දේවල් කරන්න හදද්දී සමහර වෙලාවට වැඩ කරන්න නැති වෙන්න පුළුවන්. ඒ කියන්නේ සමහර වෙලාවන් වලදී error වගේ මැසේජ් එකක් ඇවිල්ලා තිබ්බොත් ඔයා කරන්න ඕනේ ආයෙත් සැරයක් මුලින් ඉඳන් මේ වෙබ්සයිට් එකට ඇවිල්ලා මේ දේවල් කරලා බලන එක. අනිවාර්යෙන් ඒ දේ මතක තියාගෙන කරන්න. මොකද මේ ගෙනල්ලා තියෙන හැමදේම සම්පූර්ණයෙන් 100% සාර්ථක වෙන දේවල්. ඒ වගේම මේට අමතරව පොඩි දෙයක් කියන්න. ඒ තමයි මේ වෙබ්සයිට් එකෙන් පොඩ්ඩක් බැක් වෙන්න එක සැරයක්. මේකෙන් බැක් වුණාම ඔයාලට බලා ගන්න පුළුවන් වෙයි මෙතන තවත් ගොඩක් දේවල් තියෙනවා. ඔයාලට පේනවා ඇති මෙතන download profile picture කියලා තියෙනවා. තව එක එක දේවල් මේ වගේ ගොඩක් දේවල් තියෙනවා. ඔයාලට පුළුවන් මේ දේවලුත්
කරලා බලන්න. හැබැයි සමහර විට මම අර කිව්ව දෙකට අමතරව අනිත් දේවල් සමහර වෙලාවන්වලදී වැඩ කරන්නේ නැති වෙන්න පුළුවන්. කොහොම හරි මම අර ගෙනාපු දේවල් දෙක නම් 100%ම වැඩ කරනවා. මේ දේ ගෙනාවේ ගොඩක් කට්ටිය අහපු නිසා ඒ වගේම තමයි මෙතන තියෙන්නේ නම් පොඩි දේවල්. හැබැයි හැම කෙනාටම සමහර අවස්ථාවන්වලදී වැදගත් ඒ. හරි අදට මෙච්චරයි මේ වීඩියෝ එකේ තියෙන්නේ. මම හිතනවා මේ වීඩියෝ එකෙන් දෙයක් ඉගෙන ගන්න ඇති කියලා. ඉගෙන ගත්තා නම් අනිවාර්යෙන් ලයික් කරන්න, කමෙන්ට් කරන්න, ෂෙයා කරන්න. හරි එහෙනම් හෙටත් මේ වගේ අලුත් වීඩියෝ එකක හම්බෙමු. එහෙනම් හැමෝටම සුබ දවසක්. ඔයා කැමතිද මාසෙකට රුපියල් ලක්ෂයකට වඩා උපයන්න ෆොරෙක්ස් ට්‍රේඩින් හරියට ඉගෙනගෙන? එහෙනම් ඉක්මනින්ම සෙලොන් ට්‍රේඩ් මාස්ටර් එකට කෝල් එකක් දෙන්න.